සිතුම් හිතන විදියට අපිට පොඩ්ඩක් මතක් කරන්න. අනිවාර්යයෙන් ඉගෙන ගන්න ඕනේ. මොකද පෝට්‍රේට් විතරක් අඳින්න පුළුවන් වෙලා හරියන්නේ නැහැ. දැන් චිත්‍ර බලන් බලන් අඳින්න දැන් ඕනම කෙනෙකුට පුළුවන් මට්ටමකට ඇවිල්ලා තියෙන්නේ. මොකද මේ ඒකට එක එක උපක්‍රම හොයාගෙන දැන් හැමෝටම අඳින්න පුළුවන් පෝට්‍රේට් අඳින එක. දැන් එහෙම වෘත්තීමය වශයෙන් Facebook එකේ එහෙම කරන ගොඩක් කට්ටිය ඉන්නවා. හැබැයි ඒගොල්ලන්ට හිතලා චිත්‍රයක් අඳින්න බෑ. මනුස්ස රූපයක් කියන්නේ කොහොමද? අතපය අඳින්නේ කොහොමද දන්නේ නෑ. හැබැයි ඒක දැනගන්න ඕනේ. ඒක ඉගෙන ගන්න ඕනේ. ඒක Tamanට තනියමත් ඉගෙන ගන්න පුළුවන්. තමන්ගේ උනන්දුව මත සෑහෙන දුරට තනියම ඉගෙන ගන්න පුළුවන්. හොඳ චිත්‍ර ගුරුවරයෙක් ගාවට ගිහිල්ලා ඉතුරු ටික අත්වලක් ගන්නත් පුළුවන්. පැහැදිලිවම අපි ඕනම ක්ෂේත්‍රයකදී ඒ ක්ෂේත්‍රය සම්බන්ධ අධ්‍යයනයක් කළ යුතුයි. නැත්තම් අපිට ක්ෂේත්‍රයේ කැපී පෙනෙන දක්ෂයෙක් හෝ විශිෂ්ටයෙක් වෙන්න බෑ..